අපි හැමෝම ආදරය කරන නත්තල් සීයා මීට අවුරුදු 100කට විතර කලින් බැලුවා නම් අද වගේ රතු පාට නෑ. අවුරුදු 100කට විතර කලින් හිටපු නත්තල් සීයාලා ගොඩාක් කොළ පාටයි. තව එකෙක් පාටක් හිටියා. කොළ පාට නත්තල් සීයා රතු පාට වුණේ කොහොමද? 1930 අවුරුද්දට පෙර ලෝකෙ හිටපු නත්තල් සීයාලා ගොඩක් කොළ පාටයි. සමහර අය නිල් පාට, බ්‍රවුන් කලර් වගේ කට්ටියත් හිටියා. ඒ වගේම මේ හරි නිශ්චිත පෙනුමක් තිබ්බේ නෑ. කෙට්ටු අය, කොට අය, එක එක විදියෙන් තමයි නත්තල් සීයාලා හිටියේ. හැබැයි 1931 දී කොකා කෝලා කම්පැනි එක ක්‍රියේට් කරා සුපිරි මාකටිං කැම්පේන් එකක්. ඒ මාකටිං කැම්පේන් එක ඇතුලේ තමයි අද අපි දකින මේ රතු පාට නත්තල් සීයා පොඩි බඩක් තියෙන චබි සුදු රැවුලක් තියෙන, ඒ වගේම මේ රෝස පාට කමුල් එක්ක හරි ලස්සන ප්‍රියමනාප සතුටු පිරි නත්තල් සීයෙක් ක්‍රියේට් කරා ඒ කොකා කෝලා කම්පැනි එක. හරියටම දශක තුනක් අවුරුදු 30කට අධික කාලයක් කොකා කෝලා දැවැන්ත කැම්පේන් එකක් කරා මේ රතු පාට නත්තල් සීයත් එක්ක. අවුරුදු 30ක් අවසාන වෙනකොට එක එක පාටින් හිටපු නත්තල් සීයලා නැති වෙලා මේ රතු පාට සුදු රැවුලක් තියෙන පොඩි බඩක් තියෙන සතුට පිරිච්ච නත්තල් සීයා ක්‍රියේට් වුණා මුළු ලෝකෙටම. කොකා කෝලා හැමදාම බ්‍රෑන්ඩ් කරේ හැපිනස්. සතුටු පිරි කැම්පේන් එකකට මුළු ලෝකෙම එක තැනකට ගන්න පුළුවන් කියන එක තමයි මේකෙන් අපිට ගන්න පුළුවන් ලර්නින් එක.